මේ තියෙන්නේ මගේ පුංචි මාලිගාව. ඇටි ගෙදර ඇටෙන් හදලා තියෙන්නේ. ඉතින් ඇටි ගෙදර පර්ණ විදිහට පර්ණ තාරෙට වටු පිල්ල බැඳලා, වල වටු පිල්ල කියන එක දන්නේ නැති සමහරක් අය දැන් ඉන්න කට්ටිය නා. මේ තියෙන්නේ. මේක තමයි පුංචි මාලිගාව. මේක කාමරයක්. ඉන්නේ අම්මා. අම්මා ඉන්නවා මේ. අම්මා මේක කාමරයක්. කාමර තුනයි මේ පුතාගේ කාමරේ. මේ එයාගේ කාමරේ. මේ කොන්ක්‍රීට් වලින් අඳන් හදලා තියෙන්නේ. අඳන් වලට විදන් කරන්න ඕනේ. අඳන් හදලා දේ විදිහට හදාගන්න. මේ තියෙන එයාගේ ලයිට් එක හඳ වගේ හදාගෙන ඉන්නවා. මේ තියෙන මේක සම්පූර්ණ කොන්ක්‍රීට් මේ අnder concrete කළා තියෙන. වාක්කින්නස්